ආයුබෝවන් යාළුවනේ අදත් රහට කිචන් එකෙන් ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් තමයි අරන් ආවේ. අද මම අරන් ආවා විශාල ගුණයන්ගෙන් යුක්ත ඒ වගේම අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන් දෙයකින් හදාගන්න පුළුවන් පානයක්. අපි නොසලකා හරින දෙයක මෙච්චර ගුණ තියනවද කියලා මීට කලින් හිතුවේ නෑ නේද? ඉතින් මම වදමල් වලින් තමයි මේ පානය හදාගන්නේ. මම මුලින්ම මේ විදියට වදමල් කිහිපයක් සෝදලා අරගන්නවා. පොකුරු වදමල් තමයි අරන් තියෙන්නේ. මේ මල් වලට වදමල් එහෙම නැත්නම් සපත්තු මල කියලා තමයි ගොඩක් දෙනා කියන්නේ. ඉතින් විශේෂයෙන්ම අපේ ඉගෙන ගන්න යාළුවන්ට මතක ශක්තිය වර්ධනය කරගන්න සහ මොළයේ ක්‍රියාකාරීත්වය වැඩි කරගන්න මේ පානය ගොඩක් හොඳයි. දැන් මම මේ වදමල් වල පෙති එකින් එක වෙන් කරගන්නවා. මොකද මේ පෙති ඇස්සේ විවිධ පොඩි සත්තු ඉන්න පුළුවන් නිසා. මෙහෙම පෙති වෙන් කරගත්තයින් පස්සේ සෝදලා අරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. තව අපේ යුවතියන්ට මේ පානේ දිනපතා පානය කළොත් හොඳ කෙස් කලබක් වර්ධනය කරගන්න පුළුවන් වෙනවා. ඒ විතරක් නෙමේ හිසේ ඇති හිස්සොඩි ගැටලු වගේ දේවල් නැති කරගන්නත් පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ විදියට වෙන් කරගත්තු වදමල් පෙති ටික. ඊට පස්සේ මම මේ වදමල් ටිකට උණු වතුර ටිකක් එකතු කරගන්නවා. එහෙම එකතු කරගෙන විනාඩි 3ක් විතර තියන්න අරිනවා. වදමල් 6කට උණු වතුර මිලිලීටර් 150ක් 200ක් හොඳටම ප්‍රමාණවත්. ඊට වැඩි ප්‍රමාණයක් හදා ගන්න ඕනේ නම් මල් වැඩි ප්‍රමාණයක් එකතු කරගන්න. ඉතින් අපිට මේ වදමල් වලින් සිරප් එකක් වුණත් හදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට විනාඩි 3කට පස්සේ පෙරලා අරගත්තු වදමල් යුෂ ටික. තව විශේෂයෙන් කියන්න ඕනි දෙයක් තමයි ශරීරයේ ඇති වෙන උෂ්ණාතික ගතිය නැති කරගන්න උනත් මේ වදමල් පානය ගොඩක් වැදගත් වෙනවා. ඒ විතරක් නෙමෙයි සමෙහි ඇති වෙන ලප කැලැන් නැති කරගන්න සම පැහැපත් කරගන්න උනත් මේ පානය දිනපතා පානය කිරීමෙන් පුළුවන් වෙනවා. දැන් මම මේකට සීනි ලුණු කුඩු සහ දෙහි ඇඹුල් එකතු කරගන්නවා. එහෙම නැතිව වුණත් පානය කරන්න පුළුවන්. සීනි එකතු කරගන්න අපිට පානය කිරීම ලේසි වෙන්න. ඒ දේවල් එකතු කරගත්තන් පස්සේ කලවම් කරගන්නවා. ඉතින් මේ වදමල් පානය බර වැඩි අයගේ බර අඩු කරගන්න උනත් බොන්න පුළුවන්. මේ වදමල් පානයෙන් ශරීරයේ අනවශ්‍ය කොලෙස්ටරෝල් අයින් කරනවා. ඉතින් මේ පානය දිවවසුවක් හා සමානයි. ඔයාලත් මේ පානය හදලා බොන්න. ඉතින් අදට වීඩියෝ එක අවසන් කරනවා. වීඩියෝ එක හොඳයි නම් රහට කිචන් සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. වැරදි අඩුපාඩුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. අදට මම යනවා. බුදු සරණයි. පරිස්සමින් ඉන්න.